යාළුවනේ කොහොමද? ඔන්න ඔයාලට පේනවද දන්නේ ඒ උඩින් තියෙන්නේ මොකද්ද කියලා. තමයි අද පෙන්නන්න යන්නේ රටේදී කඩලා. රටේදී අස්සන නෙලලා මේ වගේ නම් මේ ටිකක් අඩුයි කඩලා තියෙන දේ. අපි එහෙනම් බලමු රටේදී වත්ත කොහොමද රටේදී කැඩෙන්නේ කියලා. තියෙනවා එක තමයි රටේදී ගහ. පොල් ගහ වගේ ගහක්. එන්නේ පැහිලා එහෙමරහා පැහිච්ච රටේදී තියෙනවා. එතකොට ඉදිච්ච තියෙනවා මේ කඩලා ගොඩක්. තමයි පිරීලා තියෙනවා. කඩපුව තියෙනවා. කියලා බලමු. මෙහෙම දා රටේදී වතු තියෙන්නේ. ගස් කොට රටේදී ගස් හිටවල තියෙන්නේ මේ පැත්තරත් තීරු විදිහට මේ පැත්තරත් තීරු විදිහට සමානව නඩත්තු කරගෙන හොඳට කරගෙන යන රටේදී අත්තන් නිසා මේක මේකේ දැන් ගොඩක් කඩලා ඉවරයි දැන්. එයාලා දැන් අවසාන හරිය වගේ තමයි යන්නේ. එයාලා අර කඹ දාලා බිමට ටෙන්ට් එහෙම දාලා කඩනවා කඩනකොට. කඩලා දැන් මේ සීසන් එක අවසාන හරියට ටිකක් ලඟ එකෙන් තමයි යන්නේ. රටේදී මෙහෙදී ඉඳි ලංකාවේදී රටේදී මෙහෙදී ඉඳි වලට කියනවා අරාබි භාෂාවෙන් කියන්නේ තමර් කියලා. මේ හොඳට හැදිච්ච ගස් මේවා. හොඳට පිරිපොන්ව හැදිච්ච ගස් තමයි මේවා. ඒ ගෙඩි මාර රසයි ඉතින්. ගහෙන් කඩපු ගෙඩි. මේ තියෙන්නේ. දැක්කම අරට ගෙලවුණා නේද? මෙහෙම තමයි ඉතින් රටේ ඉඳි. මේ විදිහට රටේදී වල්ලකින් රටේදී ගෙඩියක් කඩාගෙන කනකොට තියෙන ආතල් එක කියලා වැඩක් නැහැ. හොඳ බඩු ඔරිජිනල් බඩු. තම්මිලා පල්ලෙලා මොකුත් නැහැ. ගහෙන් කැඩුවා කෑවා. හොඳ බඩු. විදිහට හොඳම රසට කන්නවා රටේදී. අද පැද්දිකට එන්නම වෙනවා. මේ ඉතින් රටේදී දැන් ඉවර කරගෙන යනවා. මේ ගස්වල තිබුණු රටේදී ඉවරයක් වෙන මේ රටේදී වල කපලා මේවා මෙයාලා තෝරනවා. නම් සෞත් වෙලා මේවා මේ තෝරලා මේ පැත්ත ඉවර කරගෙන තමයි මෙයාලා යන්නේ. ඉවර කරගෙන යනකොට හටේදී සේර වලු කපලා දැන් මෙයාර ගෙඩි කඩ අරේ මේ තෝර ගත්තේ මුල් ටික. දැන් ඔක්කොම ගෙඩි හොඳට පැහිලා ඉදිලා හින්දා මේල ඉවරක් කරගෙන යනවා. දැන් මේ රටේ ඉඳි එහෙම බලන්න ගෙඩියක සයිස් එක වක් ගෙඩියක් විතර සයිස් රටේ ඉඳි. මේක මේ රසම රටේ ඉඳි වර්ගයක්. ඒ නිසා මේකට මාර ඉල්ලුමක් තියෙනවා. මේක ගහෙන් කඩලා කන්නත් පින තියෙන්න ඕන. රටේදී වේලෙන් දාලා තියෙනවා. මට වෙනවද දන්නේ මේ රටේදී වර්ග 3ක්.
රටේන්දි වලක තුනක්. මේක දිහා තියා රවු. ඒක දිග නෑ ලොකු නෑ සාමාන්‍ය රවු. එතකොට මේ වර්ග ඊට ටිකක් පොඩි. මෙතන දාම ආල් වෙනනම් මේ දිගයි. ඒක ලොකු රටේන්දි ටිකක් කළු පාට රෝල් මේක. සාමාන්‍යයෙන් රටවල වලට අපනයනය කරන්නේ මෙන්න මේ රටේන්දි වර්ගය තමයි. දැන් ලංකාව අපි උනත් දකින්නේ මේ දිගේ එක. අර බෝල වෙදී බෝල රවුන්ඩ් එක වැඩි මම දැකලාම නැති තරම්. තියෙනවා අදපු රටේන්දි වලු අයින් කරන්නද කියලා හිතා ගන්නත් බෑ ටිකක් පැහිලා නෑ මෙයා සම්බල මෙයාලා මොනවා හරි සම්බල තමයි මෙයා කරන්න නැත්නම් මේවා තියෙනවා මේ රතු පාට එක එන්නේ රතු පාට රටේන්දි මේක රතු පාට දිනවල කළු පාට වෙනවා කහ පාට එක මේක තමයි මේ පොඩි මේවල්ල මේකේ ලොකු සයිස් හැදුනම මේ රතු පාට එක තමයි ගොඩක් මිලයි කියලා කියන්නේ. ඔන්න රටේන්දි එන්න මෙහෙම තමයි රටේන්දි වගාවක රටේන්දි කැඩෙන්නේ. ඉතින් මට වැඩි වෙලාවක් නෑ යන්න වෙලාවත් හරි. එතන බස් ස්ටොප් එකත් එක්කම තමයි රටේන්දි වත්ත තියෙන්නේ. හින්දා ඉතින් ලේසි වුණා වැඩේ. එහෙනම් ගිහිල්ලා එන්නම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට ජය වේවා.